Hi guys, how are you? Welcome to my channel Learn with Yuki. Today we are going to talk about very important question pattern in English using word of horse. ඉතින් කොහොමද මගේ යාළුවනේ අදත් මගේ channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් දවසකට අපට අහන්න වෙන ප්‍රශ්න ආකාරයක් ගැන අද අපි අපේ වීඩියෝ එකෙන් කතා කරනවා. අපි සාමාන්‍යයෙන් අහනවා කාගේද මේ පෑන? කාගේද මේ ගෙදර? කාගේද මේ බබා? මේ වගේ අනේක විධ ප්‍රශ්න. ඉතින් මේ ප්‍රශ්න ඉංග්‍රීසි වලින් අහන්නේ කොහොමද කියලා අපි බලමු. So, let's go to video. Okay, let's start. අපි මෙහෙම හිතමු. අපිට සාමාන්‍යයෙන් අහන්න වෙනවා ප්‍රශ්න. කාගේද මේ පෑන? කාගේද මේ ගෙදර? ඔයා කාගේ මනමාලිද වෙන්න යන්නේ? මෙන්න මේ වගේ ප්‍රශ්න අපිට දවසකට අහන්න වෙනවා. ඉතින් මේ ප්‍රශ්න අහන්න අපි භාවිතා කරනවා ඉංග්‍රීසි භාෂාවේ ලස්සන question pattern එකක්. ඒකට අපි කියනවා WH questions. WH questions කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්නාර්ථී පදය පටන් ගන්න W සහ H වලින්. එහෙම වචන ඔයාලා දන්නවා ගොඩක්. What, where, who, whom, whose මේ වගේ වචන. ඉතින් මේ කාගේද කියලා අහන්න අපි පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි වල whose කියන වචනය. මේක who is නෙමෙයි. who is නෙමෙයි. අපි සාමාන්‍යයෙන් පාට කියන්නේ who is කවුද කියලා. ඒක නෙමෙයි. මේක කාගේද? හොඳට මතක තියාගන්න. මේක WHOSE horse. WHOSE horse කියන වචනය. අපි බලමු මේ පැටර්න් එකෙන් මේ වචනේ පාවිච්චි කරලා මේ ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා. අපි හිතමු මෙහෙම. අපි අහනවා කාගේද මේ ගෙදර? අපිට අහන්න වෙනවනේ. ලස්සන ගෙයක් දැක්කොත් අපි අහනවා කාගේද මේ ගෙදර? එහෙම නැත්නම් කාගේද ඒ ගෙදර? අපි බලමු කාගේද මේ ගෙදර කියලා අපි අහන්නේ කොහොමද කියලා. Whose is this house? Whose is this house? කාගේද මේ ගෙදර? එහෙම නැත්නම් ඒකම අපිට අහන්න පුළුවන් whose house is this? කාගේද මේ ගෙදර? ඒකෙන් අර්ථ ගන්නෙන්නේ කාගේද මේ ගෙදර කියන එක. මේක ලස්සන පැටර්න් එකක්. හුරු වුණාම කටට සහ කනට හුරු කරගත්තාම ඔයාලට භාවිතා කරන්න ලේසි. ඊළඟට තව උදාහරණයක් බලමු. අපි අහනවා කාගේද මේ බෑග් එක? මේ බෑග් එක කාගේද? අපි අහනවනේ තැන් තැන් වල දාලා තියෙද්දි ක්ලාස් එක වුණත් මේ බෑග් එක කාගේද? එතකොට කොහොමද අහන්නේ? Whose bag is this? Whose bag is this? හරි ලේසි. Whose bag is this? එහෙම නැත්නම් whose is this bag? Whose is this bag? මේ රටාවෙන් පිටපයින් අවස්ථාවලුත් තියෙනවා. අපි ඒවත් මේ වීඩියෝ එකෙන් කතා කරනවා. අද අපි මේ horse pattern එකෙන් ප්‍රශ්න 50ක් කතා කරනවා. සමහර ඒවාට උත්තරත් එක්ක. හරි අපි මේ pattern එකෙන් තව ප්‍රශ්න කිහිපයක් ඉදිරියට බලමු. ඊට පස්සේ අපි අහනවා කාගේද මේ shirt එක? කාගේද මේ shirt එක? Whose shirt is this? Whose shirt is this? එහෙම නැත්නම් ඒකම අපට අහන්න පුළුවන් whose is this shirt? Whose is this shirt? ඒ වගේම තවත් උදාහරණයක් බලමු. කාගේද මේ ෆෝන් එක? කාගේද මේ ෆෝන් එක? Whose phone is this? Whose phone is this? එහෙම නැත්නම් ඒකම අහන්න පුළුවන් whose is this phone? Whose is this phone? කාගේද මේ සපත්තු? Whose shoes are they? එතකොට අපි මේක බහුවචනෙන් ගත්තේ සපත්තු. අපි අහන්නේ කාගේද මේ සපත්තු? සපත්තු ගොඩක් තියෙද්දි අහනවා. එතකොට whose shoes are they? ඊළඟට අපි අහනවා කාගේද මේ පෑන? Whose pen is this? එහෙම නැත්නම් whose is this pen? ප්‍රශ්න රටාව තේරෙනවනේ? අපි බලමු තවත් උදාහරණ කිහිපයක්. ඊට පස්සේ අපි අහනවා මේ ජැකට් එක කාගේද? Whose jacket is this? එහෙම නැත්නම් whose is this jacket? එතකොට මේ ප්‍රශ්න රටාව ලේසි. ඒකාකාරී විදිහට මේ කාගේද මේක කියලා අහන එක වර්තමාන කාලේ. මේ ප්‍රශ්න රටාවෙන් ටිකක් පිටපැන්නොත් අපිට අහන්න පුළුවන් අපි හමු
කාගේ හරි වෙඩින් එකක් ළඟයි මගේ යාළුවාගෙන් අපි අහනවා ඔයා කාගේ මනමාලිද වෙන්න යන්නේ? මේක ලස්සන පැටර්න් එකක්. ඔයා කාගේ මනමාලිද වෙන්න යන්නේ? එතකොට අපි මේක අහනවා whose bride are you going to be? whose bride are you going to be? ඔයා කාගේ මනමාලිද වෙන්න යන්නේ? එතකොට going කියන එක ing form එකෙන් අපි යොදලා තියෙනවා whose bride are you going to be? හරි ලස්සනයි. එතකොට අපි මේ වාක්‍ය රටාව විදිහට තවත් වාක්‍ය කිහිපයක් උදාහරණ බලලා සලකා බලමු. ඉතින් මේ වාක්‍ය රටාවන් ඔයා ස්පෝකන් ඉංග්‍රීසි වල ඉගෙන ගත යුතුමයි. You must learn. ඉගෙන ගත යුතුමයි. මොකද ඔයාගේ භාෂාව ඔයා ඇඟට ගන්න ඕනේ. ඉංග්‍රීසි ඇඟට ගන්න ඕනේ. එතකොට ඉංග්‍රීසි ඔයා අහුම්කම් දෙන්න ඕනේ. මම යෝජනා කරනවා නිතර ඔයා ඉංග්‍රීසි ටීවී channel වලට. එහෙම නැත්නම් ඔයාට බලන්න වෙලාවක් නැත්නම් ඉංග්‍රීසි රේඩියෝ channel වලට. සහ YouTube එක ඕනේ තරම් තියෙනවා ඉංග්‍රීසි වටපිටාවක් හදාගන්න පුළුවන් ඔයාලට අහුම්කම් දෙන්න පුළුවන් channels. ඉතින් මේවට නිතර සවන් දීලා ඔයාගේ pronunciation, ඒ වගේම ඔයාගේ ඉංග්‍රීසි භාෂා හැකියාව, vocabulary එක මේ දේවල් පොහොසත් කරගන්න ඕනේ. හරි එහෙනම් අපි තව වාක්‍ය කිහිපයක් සලකා බලමු මේ horse කියන වචනේ භාවිතා කරලා අපට අහන්න පුළුවන්. අපි අහනවා කාගේ දෙමව්පියෝද පිටරට ඉන්නේ? මෙහෙම අහනවනේ. ක්ලාස් එක වුණත් කාගේ හරි දෙමව්පියෝ පිටරට ඉන්නවද? ඒකට කාගේ දෙමව්පියෝද පිටරට ඉන්නේ? අපි ඒක අහනවා whose parents are abroad. පිටරට කියන්නේ abroad. ස්පෙලිං පාඩම් කරගන්න A B R O A D. එතකොට කාගේ දෙමව්පියෝද පිටරට ඉන්නේ? whose parents are abroad. ඊට පස්සේ අපි අහනවා තේරෙනවනේ ඒ වාක්‍යය whose parents are abroad. කාගේ දෙමව්පියෝද පිටරට ඉන්නේ? ඊළඟට අපි අහනවා කාගේද ලකුණු වැඩි? වැඩිම ලකුණු තියෙන්නේ කාගේද කියන අදහසෙන්. එතකොට කියනවා whose marks are more. whose marks are more. කාගේද ලකුණු වැඩි? ඊට පස්සේ අපි අහනවා මේ වගකීම කාගේද? මේ වැඩේ මේකේ responsibility එක කාගේද? කාගේද මේ වගකීම? එතකොට කියන්නේ whose responsibility is this? whose responsibility is this? මේකේ වගකීම කාගේද? අපි මේකේ වගකීම දෙන්නේ කාටද? මේකේ වගකීම ගන්නෙ කවුද? ඒ වගේ අහනවා. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් කාගේ කම්පැනියටද ඔයා කැමති? කාගේ කම්පැනියටද ඔයා කැමති? එතකොට කියනවා whose company do you like? whose company do you like? අපිට අහන්න පුළුවන් කාගේ ගෙදරද ඔයා මේ වෙලාවේ ඉන්නේ? කාගේ ගෙදරද ඔයා මේ වෙලාවේ ඉන්නේ? ඒක අහන්නේ whose house are you staying now? whose house are you staying now? ඔයා කාගේ ගෙදරද මේ දවස්වල ඉන්නේ? කාගේද මේ ගෙදර කියන එක අපි ඇහුවේ whose house is this? whose house is this? එතකොට ඔයා කාගේ ගෙදරද මේ දවස්වල ඉන්නේ? whose house are you staying now? ඊට පස්සේ අපට අහන්න පුළුවන් ඔයා කාගෙන්ද ප්‍රතිකාර ගන්නෙ? ඔයා ප්‍රතිකාර ගන්නෙ කාගෙන්ද? ඒක අපිට කියන්න පුළුවන් whose treatment do you take? කාගේ ප්‍රතිකාරද ඔයා ගත්තේ? whose treatment do you take? කාගේ ප්‍රතිකාරද ඔයා ගත්තේ? whose treatment? කාගේ ප්‍රතිකාරද? ඊට පස්සේ අපිට අහන්න පුළුවන් කාගේද මව් භාෂාව සිංහල? කවුද සිංහලෙන් කතා කරන්නේ? native language සිංහල කවුද? ඒක අහන්නේ මව් භාෂාවට ලස්සන වචනයක් තියෙනවා ඉංග්‍රීසි වල mother tongue. mother tongue. එතකොට කාගේ මව් භාෂාවද සිංහල කියලා අපි අහුවත් අහන්නේ whose mother tongue is Sinhala. whose mother tongue is Sinhala. සිංහල කියන එකේ S එක කැපිටල් අපි යොදා ගන්නවා. ඊට පස්සේ අපි අහනවා කාගේ තාත්තද ආමි එකේ ඉන්නේ? අහන්න වෙනවනේ. අපි ඉස්කෝලේ යන කාලේ නම් මේ ප්‍රශ්නේ නිතර අපෙන් ගුරුවරු අහනවා. අය කියන්නේ ලංකාවේ යුද්ධ වැඩියෙන් තිබ්බ කාලේ, සිවිල් යුද්ධ වැඩියෙන් තිබ්බ කාලේ අපි ඉස්කෝලේ යන කාලේ මේ ගොඩක් වෙලාවට අපේ ගුරුවරු අපෙන් අහනවා කාගේ තාත්තද මේ ආමි එකේ ඉන්නේ? පුතේ තාත්තා ආවද? එහෙම අහනවා අපේ ගුරුවරු. එතකොට මේ ප්‍රශ්නේ අපි කොහොමද අහන්නේ? whose father is in the army? whose father is in the army? ඊළඟට අපිට තවත් අපේ දරුවෝ පිරිසක් ඉන්න තැනකදී අපේ යාළුවෝ පිරිසක් ඉන්න තැනකදී අපිට අහන්න පුළුවන් කාගේද අද බර්ත්ඩේ එක? අපි දන්නවා කාගේ හරි බර්ත්ඩේ එකක් තියෙනවා කියලා. කාගේද අද බර්ත්ඩේ එක? whose birthday is today? whose birthday
is today. එතකොට දැන් ඔයා මේ ප්‍රශ්න රටාවේ දකින්න ඇති මොකක් හරි නාමපදයක් එක්ක ඒකේ am is are be verb එක යෙදෙන්න ඕනේ. ඒත් එක්කම දැන් whose birthday is. එතකොට whose father is. එතකොට whose book is this. අපි එහෙම අහනවනේ. එතකොට ඒ noun එකට අදාළ be verb එක ඒත් එක්කම අපි තියන්න ඕනේ. ඊට පස්සේ අපි අහනවා අපි හිතමු ජාතීන් ගොඩක් ඉන්න තැනකදී බබාලා ගොඩක් ඉන්න තැනකදී අපි අහනවා කාගේ ඇස්ද නිල් පාට. නිල් පාට ඇස් තියෙන්නේ කාටද? whose eyes are blue. whose eyes are blue. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් කාගේද මේ කුඩේ? whose umbrella is this. whose umbrella is this. එහෙම නැත්නම් whose is this umbrella. එහෙම අහන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් කාගේ අම්මද නර්ස් කෙනෙක් ඉන්නේ. කාගේ අම්මද හෙදියක් වෙලා ඉන්නේ. whose mother is a nurse. whose mother is a nurse. අපිට එහෙම අහන්න පුළුවන්. ඊළඟට මෙහෙම අහන්නත් පුළුවන්. කාගේ දෙමාපියෝද මුණ ගැහුනේ? එයාලා මුණ ගැහුනේ කාගේ දෙමාපියෝද? එහෙම අහනවනේ. එයාලා මුණ ගැහුනේ කාගේ දෙමාපියෝද? whose parents did they meet. whose parents did they meet. එයාලා මුණ ගැහුනේ කාගේ දෙමාපියෝද? ඊළඟට අපිට අහන්න පුළුවන් මේකත් හරි ලස්සන විදිහක්. ඔයා කාගේ පෑනද එක්සෑම් එකට ඉල්ලගත්තේ? ණයට ගත්තේ. ඉල්ලගත්තේ. එක්සෑම් එක ලියන්න ඔයා කාගේ පෑනද ඉල්ලගත්තේ? whose pen do you borrow for this exam. borrow කියනවා මේ ණයට ඉල්ල ගන්නවට. එතකොට whose pen did you borrow for the exam. whose pen did you borrow for the exam. අපි කියනවා ඒක මාෂාගේ පෑන. it is Marsha's pen. එහෙම උත්තර දෙන්න පුළුවන්. එතකොට අද වීඩියෝ එකේ ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. මොකද යුකි හරි ආසයි කමෙන්ට් කියවන්න ඔයාලගේ. සහ ඔයාලගේ කමෙන්ට් මත මගේ channel එක ගොඩක් යැපෙනවා. කියන්නේ ඔයාලට ඕනේ දේවල් ඔයාලා ඉල්ලපුවාම මම ඉක්මනින් ඒ ඔයාලට ඕනේ වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. මම plan කරපු වීඩියෝ පස්සට තියලා. ඉතින් ඔයාලට ඔයාලා බලාපොරොත්තු වෙන වීඩියෝස් මොනවද කියලාත් මගෙන් ඉල්ලන්න. එතකොට දැන් O level ලියපු අපේ දරුවෝ ඉන්නවා. ඒ දරුවන්ටත් මම ආරාධනා කරනවා මගේ channel එක follow කරන්න. එතකොට ඔයාලට ගොඩාක් දැනුමක් ලබා ගන්න පුළුවන් spoken English සම්බන්ධයෙන්. So, how about today video? Do you like my video? Please share with your friends and put your comments below. And I am glad to read your comments and I think I am very lucky with you. Okay, see you next time. Bye bye.